මේ පාඩමේදී ඉගෙන ගන්න යන්නේ membership operators ගැන. දැන් මේ membership operators මේ මෙහෙවන කියන්නේ යම් කිසි දෙයක ඇතුළත්ද නැද්ද කියන හොයන එක. මේක මෙන්න මේ වගේ එකක්. මම හිතන්න දැන් මම අපි list කියන variable type එක හොඳට දන්නවනේද? අපි a කියන එක දාලා අපි යාගේ ඇතුලේ 1 2 3 4 5 කියලා කියනවා. ඊට පස්සේ මම තව variable එකක් හදලා එයාට මෙන්න මේක ඇතුලේ තියෙන එක value එකක් දාමු 3 දාමු. මම දැන් මට බලන්න ඕනේ මේ කියන 3 මෙන්න මේ a ඇතුලේ මේ a කියන list එක ඇතුලේ තියෙනවද කියලා. මම එතකොට run කරනවා print කරනවා දැන් print x in a කියලා. දැන් x3 මේක ඇතුලේ තියෙනවා. එහෙනම් මේක ඇතුලේ උත්තරය වෙන්න ඕනේ ඔව් තියෙනවා true. true. මේකෙන් අපිට පුළුවන් මොනවාරි මේ වගේ දිග list එක තියෙන දේවල් තියනවද නැද්ද කියලා හොයලා බලන්න. දැන් මේක දැන් normally මේක අපිට ඉස්සරහටදී ඕන වෙනවා අපිට හිතන්න අපිට database එකකින් අපි values list එකක් ගන්නවා. ඒ list එක අරගෙන අපි මේ වගේ list එකකට ඒ values ටික දාගෙන අපි කියනවා මේ list එකේ මේ කෙනාගේ නම තියනවාද කියලා. ඒ වගේ දේවල් බලන්න මෙන්න මේ in කියන operator එක මාර වටිනවා. දැන් මේකේ අනිත් එක තියෙනවා. ඒ තමයි not in. මේකේ අනිත් පැත්ත. දැන් මේ කියන්නේ 3 මෙන්න මේ ඇතුලේ නැහැ කියලා. දැන් 3 මේ ඇතුලේ නැහැ නෙමෙයිනේ තියෙනවනේ. එතකොට වෙන්න ඕනේ false කියලා. දැන් මේක අපි නැති එකක් කියමු 6 කියලා. දැන් මෙතනදී true වෙන්න ඕනේ. මොකද 6 මේක ඇතුලේ නැහැ. 6 කියන එක මේක ඇතුලේ නැහැ. එතකොට උත්තරේ වෙන්නේ true කියලා. මම හිතනවා ඔයගලන්ට මෙන්න මේ පාඩමේදී ඕගොල්ලෝ ඉගෙන ගත්ත operators ටික තමයි in not in. ඒ වගේ samples දැන් ඔයගොල්ලෝ දන්නවනේ මේකේ logic එක. ඒ වගේ samples නිකන් program කරලා බලන්න ඕගොල්ලෝ හිතන එකක්. දැන් මේකෙදී ඕගොල්ලෝ දැන් පටන් ගද්දී ඕගොල්ලෝ මේ list එකට දැම්මේ integer එකක්නේ. දැන් ඕගොල්ලෝ string එකක් දාලා බලන්න. ඒක හොයන්න පුළුවන්ද කියලා. ඊට පස්සේ ඕගොල්ලෝ float එකක් දාලා බලන්න. ඒක හොයන්න පුළුවන්ද කියලා. ඒ වගේ ඕගොල්ලන්ගම practice කරලා බලන්න.